Ceylon Survival YouTube channel එකට අදත් ඔයාව ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ කිහිපයක් මගෙන් කතා කළා නයිමිරිස් වගාවට ඇල්බර්ට් සොලියුෂන් දියර පොහොර නිවැරදිව භාවිතා කරන ආකාරය ගැන. ඉතින් ඔයා තාම මේ වීඩියෝ ටික බැලුවේ නැත්නම් දැන්ම මේ වීඩියෝ ටික බලලා මේ වීඩියෝ එක බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි නයිමිරිස් වගාවට සතියෙන් සතියට ඇල්බර්ට් සොලියුෂන් පොහොර භාවිතා කරන අතරතුර පැල සිටුවලා මාස 2ක් පමණ ගත වෙනකොට පැලවල මල් පිපෙන කාලයට පොටෑසියම් වැඩි දියර පොහොරක් යෙදීම අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් මේකට හේතු වෙන්නේ මේ නයිමිරිස් පැලවල කරල් හැදෙන කාලයට ටිකක් වැඩි වශයෙන් පොටෑසියම් අවශ්‍ය වීමයි. ඉතින් අපිට පුළුවන් නම් මේ මල් පිපෙන කාලයට පොටෑසියම් වැඩි දියර පොහොර පාවිච්චි කරන්න අපිට පුළුවන් ඇස්වැන්න පහසුවීම වැඩි කරගන්න. ඉතින් අපි මේ සඳහා භාවිතා කරනු ලබන්නේ K44 නම් අධි පොටෑසියම් දියර පොහොරක්. ඉතින් අපි මේවා භාවිතා කරන විට වතුර ලීටර් 2කට K44 ග්‍රෑම් 5ක් පමණ යොදා ගැනීම ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම අපි මේ දියර පොහොර දින 7න් 7ට පත්‍ර මතට ස්ප්‍රේ කිරීම සිද්ධ කරනවා. ඉතින් ඔයා මේවා භාවිතා කරන විට උදේවරු ස්ප්‍රේ කිරීම කරනවා නම් වඩාත් යෝග්‍ය වනු ලබනවා. ඉතින් ඒකට හේතු වෙන්නේ මේ ශාකපත්‍රවල උදේ කාලයේදී පූටිකා විවර වීම සිද්ධ වෙන නිසා මේ පූටිකා මගින් අපි යොදන දියර පොහොර හොඳින් අවශෝෂණය වීමක් සිදුවීමයි. ඉතින් යම් කෙනෙක් කාබනික පොහොර භාවිතා කළා මේ නයිමිරිස් වගාව කරනවා නම් එහෙම නැත්නම් මුළු තැන්ගෙන් ඉවත් කරන කසල ගොඩවල් අසල ස්වභාවිකව නයිමිරිස් වගාව කරන කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතෙන වීඩියෝ එකක් මම ඊළඟ දවසේ අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. අපි ස්වභාවිකව දේවල් යොදාගෙන පොටෑසියම් වැඩි දියර පොහොරක් නිෂ්පාදනය කරගන්නේ කොහොමද කියලා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුවම වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ ගමන් එහා පැත්තෙන් තියෙන පුංචි bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට ගිහිල්ලා එන්නම්. ඔබ සියලුම දෙනාට තෙරුවන් සරණයි.